කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම ගොඩක් සතුටින් ගොඩක් හොඳින් නැති කියලා හිතනවා. අද වීඩියෝ එකෙන් මම අරගෙන එන්නේ කාගෙන් හරි ඒගොල්ලන්ගේ හැඟීම් කොහොමද කියලා අහන විදිය, කවුරු හරි අපෙන් අපේ ෆීලිංග්ස් ගැන අහුවොත් ඒවට නෙගටිව් පොසිටිව් කමෙන්ට්ස් දෙන විදිය, අපේ හැඟීම් විස්තර කරන විදිය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපේ හැඟීම් වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ feelings. අපි දැන් බලමු අපි කොහොමද තව කාගෙන් හරි ඒගොල්ලන්ගේ feelings මොනවද කියලා අහන විදිය. පළවෙනි එක තමයි how are you මේකෙන් අහන්නේ ඔයාට දැන් කොහොමද කියන එක. තවත් එකක් බලමු. how are you feeling මේකෙන් අහන්නේ ඔයාට කොහොමද දැන් දැනෙන්නේ කියන එක. තවත් එකක් බලමු. how is it going මේකෙන් අහන්නේ ඔයාගේ හිතට දැන් කොහොමද කියන එක. තවත් එකක් බලමු. how you doing මේකෙන් අහන්නේ ඔයාගේ වැඩ දැන් කොහොමද, ඔයාගේ හිතට දැන් කොහොමද කියන එක. දැන් අපි බලමු අපේ ෆීලිං එක good නම් පොසිටිව් නම් අපි දෙන්න පුළුවන් උත්තර කිහිපයක්. I am good මේකෙන් කියන්නේ මට දැන් හොඳයි කියන එක. මේකම අපිට කියන්න පුළුවන් I am great කියලා. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් not too bad මේකෙන් කියන්නේ නරකම නෑ කියන එක. දැන් අපි බලමු අපේ ෆීලිං එක බෑඩ් නම්, නරකයි නම්, නෙගටිව් නම් අපිට කියන්න පුළුවන් රෙස්පොන්සස් කිහිපයක්. පළවෙනි එක තමයි not too great මේකෙන් කියන්නේ එච්චරම හොඳ නෑ කියන එක. තවත් එකක් තමයි I am a little under the weather මේකෙන් කියන්නේ මට එච්චරම හොඳ නෑ කියන එක. දැන් අපි බලමු මේ හොඳ නරක ෆීලිංග්ස් වලට අමතරව අපිට දැනෙන common feelings කිහිපයක්. I am bored මේකෙන් කියන්නේ මට දැන් එපා වෙලා තියෙන කියන එක. තවත් එකක් බලමු. I am disappointed මේකෙන් කියන්නේ මගේ බලාපොරොත්තු ඔක්කොම දැන් නැති වෙලා තියෙන කියන එක. තවත් එකක් බලමු. I am sleepy මේකෙන් කියන්නේ මට දැන් හොඳටම නිදිමතයි කියන එක. තවත් එකක් බලමු. I am exhausted මේකෙන් කියන්නේ මට දැන් හොඳටම මහන්සි කියන එක. තවත් එකක් බලමු. I am depressed මේකෙන් කියන්නේ මගේ හිත දැන් හොඳටම රිදලා තියෙන, මට දැන් ડિප්‍රෙෂන් වගේ කියන එක. දැන් අපි බලමු අපේ ෆීලිංග්ස් විස්තර කරන තවත් ෆ්‍රේසස් කිහිපයක්. පළවෙනි එක තමයි I don't like you when you scream මේකෙන් කියන්නේ ඔයා කෑ ගහනකොට මම ඔයාට කැමති නෑ කියන එක. තවත් ෆ්‍රේස් එකක් බලමු. I feel great when you hug මේකෙන් කියන්නේ ඔයා මම තුරුල් කරගත්තාම මට ගොඩාක් හොඳට දැනෙනවා කියන එක. තවත් ෆ්‍රේස් එකක් බලමු. I don't like it when it rains. It makes me feel bored. I don't like it when it rains. It makes me feel bored. මේකෙන් කියන්නේ මම වහිනවට කැමති නැහැ. එතකොට මට ගොඩාක් එපා වෙලා තියෙන්නේ කියන එක. අද මම ඔයගොල්ලන්ට කියලා දීපු ඉංග්‍රීසි ෆ්‍රේසස් ඔයගොල්ලන්ගේ හැම වෙලේම තියෙන එක එක විදිහේ ෆීලිංග්ස් විස්තර කරන්න එක එක විදිහට ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ හිතේ තියෙන ඕනම ෆීලිං එකක් ඕනම වෙලාවක ඉංග්‍රීසි වලින් කියන්න ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආපු වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.